හරි අද අපි මේ විඩියෝ එකේ කතා කරන්න යන්නේ අපේ ප්‍රොජෙක්ට් එකේ සර්ච් ෆන්ක්ෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ සර්ච් ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ යූසර් ඇවිල්ලා ග්‍රේඩ් එකක් සිලෙක්ට් කරනවා. දැන් අපේ ග්‍රේඩ් එකේ තියෙනවානේ අපි නිකන් මේක රන් කරලා බලුවොත් එහෙම 1 සිට 13 දක්වා තියෙනවානේ අපේ ග්‍රේඩ්. එතකොට මේ විදිහට යූසර් ඇවිල්ලා මේ ග්‍රේඩ් වලින් එකක් සිලෙක්ට් කරාට පස්සේ යා මේ විදිහට සර්ච් කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට මේ සර්ච් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපේ මෙන්න මේ තියෙන ටේබල් එකේ ඒ අදාළ ස්ටුඩන්ට්ස්ලාගේ ඩීටේල්ස් ටික අපිට view කරගන්න ඕනේ. ඉතින් කොහොමද මේක කරන්නේ? හරි මම මේක සරලවම වෙන විදිහේ කියන්නම්. යූසර් ඇවිල්ලා මේ විදිහට රෙඩ් එක සිලෙක්ට් කරලා සර්ච් බටන් එක ක්ලික් කරාට පස්සේ එයා මෙන්න මේ බටන් එක ඇතුලේ මම කෝල් කරනවා මෙන්න මේ ස්ටුඩන්ට් DB කියන එකට. හරි මේ ස්ටුඩන්ට් DB කියන එකේ ඔයාලට පේනවා ඇති සර්ච් කියලා මෙතඩ් එකක් තියෙනවා. ඉතින් මේ සර්ච් කියන මෙතඩ් එක ඇතුලේ තමයි ඊටු ඔක්කොම දේවල් වෙන්නේ. මේ සර්ච් කියන මෙතඩ් එක ඇතුලේදී වෙන්නේ අපි ඔයාලට කලින් වීඩියෝ එකේ කරා මතක ඇති view function එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ view function එකේදී අපි මුළු text file එකම read කරලා වෙලා array එක store කරගත්තා. එතකොට ඒ array එකේ තියෙන්නේ මොනවද? students ලාගේ ඔක්කොම details ටික. එතකොට මේ search function එකට ඒකට අපි අවශ්‍ය වෙනවා මේ array එක අපි අරගෙන ඉවෙලා ඒ array එකේ තියෙන students ලාගේ details වල grade ටික check කරනවා. එතකොට මේ grade ටික මේ user දෙන grade එකත් එක්ක ගැලපුණොත් එහෙම අපි ඒ තියෙන details ටික විතරක් අපේ table එකේ view වෙන්න හදනවා. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. එතකොට දැන් මේ විදිහට manage GUI එකේ මම search කියන button එකේ method එක ඇතුළට ආවා. මෙතනදී user දෙන grade එක අපි ගන්න ඕනේ. එතකොට user select කරන්නේ මොකද්ද? grade එකක්. ඒක integer value එකක්. එතකොට integer grade. හරි. එතකොට අපි මේක ගන්නේ cm.grade get selected item dot to string. මෙතනදී array එකක් එනවා. මෙතනදී array එකක් එන්න හේතුව තමයි අපි කලින් වීඩියෝ එකත් කතා කරලා තියෙනවා. මෙතනදී අපි select කරන්නේ string value එකක් විතර එන්නේ. හැබැයි මෙතන මම මේ store කරන්න යන්නේ මේක integer value එකක් විදියට. එතකොට මේ select කරන එක මට integer එකක් විදියට convert කරගන්න වෙනවා. ඒකට integer dot value of කියලා මේ විදිහට දෙන්න. හරි ඊට පස්සේ අපි copy කරලා මේක paste කරගන්නවා. දැන් මෙතනදී අර student නැත්නම් user ඇවිල්ලා දෙන select කරන student ගේ grade එක මෙතනදී integer එකක් විදිහට convert වෙලා මේ grade කියන අපේ variable එකේ store වෙනවා. හරි. මේ store කරගත්ත variable එක මට දැන් student db කියන එකේ search කියන method එක ඇතුළට ගන්න ඕනේ. ඉතින් ඒක කොහොමද කරන්නේ? කරන්න හරිම ලේසි දෙයක් තියෙන්නේ. ඔයාලට කලින් වීඩියෝ එකේ මතක ඇති අපි student db කියන එකට object එකක් create කරා. ඉතින් මේ object create කරලා අපිට method වල access කරන්න පුළුවන්. ඉතින් මම student කී db කියන එකේ object එක create කරගත්ත stdb කියලා. ඊට පස්සේ මම මේකදී අපේ object එකට නැත්නම් අපේ method එකට call කරනවා search කියන method එකට. හරි. එතකොට මෙතනදී මම මේ grade එක මේකේ parameter එකක් විදිහට pass කරනවා. හරි. pass කරලා ඉවර වෙලා grade එහා පැත්තෙන් ගන්න කෙනෙක් ඉන්න බෑනේ student db කියන එකට දැන් මට මේක ගන්න ඕනේ. මම මේ පැත්තේ ඒ ගන්න නැත්නම් මෙහෙන් pass කරන grade එක මෙතනින් pass කරන grade එක මේ පැත්තෙන් ගන්න ඕනේ හින්දා මම මෙතනදී variable එකක් හදා ගන්නවා parameter එක ඇතුලේ grade කියලා. හරි. එතකොට මෙතනදී ඔයාලට මතක ඇති මේ array එක එන්න හේතුව තමයි මෙතන සිද්ධ කරන හැමදේම අපේ interface එකේ තියෙන method එකත් එක්ක ගැලපෙන්න බෑනේ. දැන් මෙතනදී වෙලා තියෙන්නේ student search එකේ හරි search එකේ student ගේ grade එකට අදාළ අපි parameter එකක් මෙතන create කරගත්තා නේ. හැබැයි ඒක මෙතන නෑ. ඒකයි මෙතන array එක ඉන්න හේතුව. හරි. ඒක වෙනස් කරගන්න කලින් මට තව දෙයක් කියන්න තියෙනවා. මෙතනදී මේ method එකේදීත් වෙන්නේ අපි කලින් මෙන්න මේ view එකේ කරා වගේම array එකක් return කරනවා. මේ array එකේ return කරන array එක store වෙන්නේ මේ අදාළ grade එකට නැත්නම් user select කරන grade එකට අදාළ students ලාගේ details පමණයි. මෙතනදී නම් අපේ මුළු text file එකේ තියෙන හැම student කෙනෙක්ගේම details ටික return වුණානේ. හැබැයි මෙතනදී return වෙන්නේ අපි select කරන grade එකට අදාළ students ලාගේ details විතරයි. ඒකින්ද මට මේ method එකේදීත් array එකක් return කරගන්න ඕනේ. ඒකින්ද මම මේ කලින් එකේ වගේම array එක return කරන එක මෙතෙන්ට copy කරලා paste කරන්න. එතකොට මෙතනදී array list එකක් return වෙනවා. හරි. දැන් මෙතන අපි කරපු වෙනස්කම් ටිකම අපේ interface එකේ කරන්නත් ඕනේ. ඉතින් මම මෙතන return type එක void කියන එක මේ විදිහට දෙන්නම්. ඊට පස්සේ මෙතන parameter විදිහට integer grade කියලාත් මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ අපි මේක save කරලා බලමු. හරි. දැන්ට තිබ්බ errors ටික ගියා. මම මෙතන මේ throw new මේ default ඇවිල්ලා තියෙන එකත් අයින් කරගන්නම්. හරි මෙතනදී තව array එකක් එනවා. මොකද array එක එන්න හේතුව තමයි මෙතනදී අපි array list එකක් return කරන්න එපානේ. හැබැයි මෙතන මොනවත් තාම return කරලා නැහැ. කලින් වීඩියෝ එකෙත් මතක ඇති අපි view එක කරද්දී මේ විදිහට array එක ආවා. හැබැයි අපි යම් කිසි දෙයක් return කරාට පස්සේ ඒක නැති වෙලා ගියා. අපි මේක array list එක return කරන වෙලාවට මේක මේ array එක නැති වෙයි. හරි. මෙතනදී දැන් මම මොකද කරන්නේ? මට අවශ්‍යයි
අපේ ටෙක්ස් ෆයිල් එක රීඩ් කරලා වෙලා ඒකේ තියෙන ස්ටුඩන්ට්ස්ලාගේ ඩීටේල්ස් ටික ඔක්කොම ආපහු ගන්න. හැබැයි අපි මේ දේ දැන්ටමත් කරලා තියෙනවා. මේ view කියන මෙතඩ් එක ඇතුළේදී අපි මේ දේ කරා. අපිට කරන්න තියෙන්නේ මේ view කියන මෙතඩ් එකට කෝල් කරලා වෙලා මේ රිටර්න් කරන ස්ටුඩන්ට් ලිස්ට් කියන array list එක මෙතෙන්ට ගන්න විතරයි. මොකද මේ ස්ටුඩන්ට් ලිස්ට් කියන එකේ අපි ස්ටුඩන්ට්ස්ලා ඔක්කොම ඩීටේල්ස් ටික ඒකේ ස්ටෝර් වෙලා තියෙනවා. මම උදාහරණයක් විදිහට අපේ ටෙක්ස්ට් ෆයිල් එකේ ස්ටුඩන්ට්ස්ලා ඩීටේල්ස් ටික පෙන්නන්න. හරි ඔයාලට පේනවා ඇති අපේ මේ තියෙන ස්ටුඩන්ට්ස්ලා අපේ ඉන්න ස්ටුඩන්ට්ස්ලාගේ ඩීටේල්ස් ටික ඇතුළේ මෙතන ස්ටුඩන්ට්ස්ලාගේ 3 දෙනාගේ ඩීටේල්ස් ටික තියෙනවා. ඒ ඩීටේල්ස් ටික මේ ස්ටුඩන්ට් ලිස්ට් කියන එකේ ස්ටෝර් වෙනවා. හරි. අපිට කරන්න තියෙන්නේ මොකද්ද? අපිට කරන්න තියෙන්නේ මේ මෙතඩ් එකට කෝල් කරලා වෙලා ඒ කෝල් කරලා මේ රිටර්න් කරන array එක මේක ස්ටෝර් කරගන්න විතරයි. එතකොට අපිට ඒකට මෙතනදී හදා ගන්න වෙනවා ආපහු ලිස්ට් එකක්. හරි. array list එකක් හදා ගන්න වෙනවා. මොකද මෙතනදී එන්නේ ස්ටුඩන්ට් ලිස්ට් කියන array list එකන්නේ. ඒක අපිට ස්ටෝර් කරගන්න මේ පැත්තනොත් variable එකක් හදාලා ගන්න වෙනවා. ඉතින් ඒකේ variable එකේ data type එක මොකද්ද? array list එකක්. හරි. එතකොට array list. එතකොට මේකේ තියෙන්නේ මොනවද? ස්ටුඩන්ට්ස් ලාගේ details. student list. එතකොට මෙතනදී මම දැන් මේ method එකට call කරනවා view කියන එකට. හරි. දැන් මොකද වෙන්නේ? user ඇවිල්ලා එහා පැත්තෙන් නැත්තම් user front end එකෙන් ඇවිල්ලා search එක button එක click කරනවා. search එක button එක click කරපු ගමන් මෙන්න මෙතන manage GUI එකට ඇවිල්ලා manage GUI එකෙන් මේ rate කියන එකෙන් නැත්තම් අපි මෙතන call කරලා තියෙනවානේ HTTP එකේ search කියන method එකට. එතකොට ඒක automatically ඇවිල්ලා මෙතෙන්ට call කරනවා. එතකොට system එක දකිනවා මෙන්න මෙතන array list එකේ view කියන method එකට call කරන්න කියලා. එතකොට යා මේකට මුලින් call කරනවා. ඊට පස්සේ මෙන්න මේ view කියන method එක මෙතන run වෙනවා. run කරලා වෙලා එයා මේ student list කියන අපේ array එක මෙතන return කරනවා. එතකොට ඒ array එකේ තියෙන්නේ මෙන්න මේ students ලාගේ details ඔක්කොම ටික. හරි. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මෙතනදී අපි දැන් grade එකට අදාළ පමණක් students ලා ටික return කරගන්න එපානේ. එතකොට ඒ return කරගන්න නම් ඒ grade එකට අදාළ පමණ students ලාගේ details ටික store කරගන්න වෙනම array එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඒ array එකත් අපි මෙතන හදාගමු array list. ඒ අපි return කරන්නේ students ලා student. එතකොට මම මෙතන දාන්නම් ඒක category list වගේ හදලා. හරි. ඊට පස්සේ අපි මේක implement කරගමු මෙතන. හරි. ඊට පස්සේ මම කරන්න යන්නේ මේ ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික දැන් අපි ස්ටෝර් කරගත්තනේ ස්ටුඩන්ට් ලිස්ට් කියන එකේ මම for loop එකක් හදලා වෙලා මේ ස්ටුඩන්ට් ලිස්ට් කියන එක ඉටරේට් කරලා නැත්නම් ඒකේ තියෙන ඉන්ඩෙක්ස් වලට කලින් වීඩියෝ එකේ කරා මතක ඇති ඉන්ඩෙක්ස් 0 එකේ තියෙන්නේ අපේ බෙන්න මේ ජෝන් වික් ඩීටේල්ස් ඊට පස්සේ ඉන්ඩෙක්ස් 0 එකේ තියෙන වනිදුගේ ඩීටේල්ස් ඉන්ඩෙක්ස් 2 එකේ තියෙන කසුන්ගේ ඩීටේල්ස් මෙන්න මේ ඩීටේල්ස් ටික ඒකේ ඉන්ඩෙක්ස් විදියට නැත්නම් අපේ array list එකේ ඉන්ඩෙක්ස් විදියට තියෙනවා ඉන්ඩෙක්ස් 0 1 2 විදියට ස්ටෝර් වෙලා තියෙනවා මම කරන්නේ for loop එකක් හදලා වෙලා මේ ඉන්ඩෙක්ස් වලට access කරලා වෙලා ඒ ඉන්ඩෙක්ස් වල තියෙන grade එක check කරනවා අපේ user දෙන grade එකත් එක්ක සමාන වෙනවද කියලා. එහෙම සමාන වුණොත් ඒ student ගේ details ටික අපේ මේ category list එකට add කරනවා. හරි. අපි කොහොමද ඒක කරන්නේ? මම මෙතනින් සඳහන් කරන for loop එක for int I equals 0. එතකොට මේ for loop එක run වෙන්න ඕන කොච්චර වතාවක්ද? මේ for loop එක run වෙන්න ඕනේ මේ array list එකේ තියෙන size එක අනුව. මොකද මේ array list එකේ තියෙනවා අපි students ලාගේ details 0 1 2. එතකොට 0 එකේ තියෙන කාගෙද කලින් කිව්වා වගේ ජෝන් වික්ගේ වනිදුගේ 1 එකේ 2 එකේ කසුන්ගේ. එතකොට අපේ මේ index size එක අනුව තමයි මේකේ අපේ for loop එක iterate වෙන්න ඕනේ. එතකොට අපිට මේ student list කියන එකේ size එක ගන්න පුළුවන් මේ විදිහට student list dot size කියලා දුන්නාම අපිට size එක ගන්න පුළුවන්. ඒ වගේම මට මෙතනදී increment කරගන්න වෙනවා. හරි. ඊට පස්සේ මම මෙතනදී කරන්නේ index එකට access කරනවා. එතකොට student කෙනෙක්ට තමයි මම access කරන්නේ student variable එකක් හදා ගන්නවා. student list dot get කියන එකෙන් අපිට access කරන්න පුළුවන්. හරි. උදාහරණයක් විදිහට දැන් ඔන්න for loop එක automatically මෙතන run වෙනවා. run වුණාම ඒකේ පළවෙනි index එක පටන් ගන්න 0 එකෙන්. ඔන්න හරි. එතකොට student එකේ student list කියන එකේ get එකේ get I නැත්නම් මෙතන get 0 එකට ගිහපුවාම එයා මෙන්න මේ John Wick details ටික ගන්නවා මෙතෙන්ට. අරගෙන වෙලා මේ student කියන variable එක store කරගන්නවා. ඊට පස්සේ ඒ task එක මෙතන ඉන්නාට පස්සේ ඊට පස්සේ ආපහු එයා යනවා I plus වෙනවා. ඒ කියන්නේ increment වෙනවා. එතකොට 0 නෙවෙයි ඒකේ I වල ආගිය. එතකොට 1 වෙනවා. එතකොට මෙතන get I වෙනකොට කලින් තිබි 0 මෙතන 1 වෙනවා. එතකොට එකේ ආගිය වනිදු හතරක් ඉන්නේ. එතකොට එයාගේ details ටික මේකේ store වෙනවා. හරි. මෙතනදී අපි දැන් check කරනවා if එකක් අරගෙන වෙලා මොකද කරන්නේ මේ student ගේ නැත්තම් මෙතන පළවෙනි index නැත්තම් මෙතන index එකේ අදාළ student ගේ grade එක මම ගන්නවා student
dot get grade. හරි. මේක සමාන වෙනවද කියලා බලනවා අපේ user දෙන grade එකත් එක්ක. මේ විදිහට user දෙන grade එකත් එක්ක සමාන වෙනවද කියලා බලනවා. එහෙම සමාන වුණොත් මොකද කරන්නේ? ඒ details ටික අපි අපේ list එකේ නැත්නම් අපේ category list එකේ අපි add කරගන්නවා. ඉතින් හරිම ලේසි. කලින් වීඩියෝ එකේ කරා වගේම අපි මේ විදිහට variable ටිකක් හදලා වෙලා ඒ variable ටිකට store කරගෙන වෙලා අපි අපේ category list එකට add කරගමු. මෙතන student list වෙනුවට මම මෙතන හදා ගන්නවා category list කියලා වෙලා. category list. හරි. එතකොට මෙතන ඒ array කියලා තියෙන බෑ මොකද මේවා define කරපුවා නෙමෙයිනේ. හරි. මෙතන string first name. එතකොට අපි කාගෙද මේ select කරගත්තේ නැත්නම් මේ index එකට අදාළ student එක තමයි මෙතන details ටික ගන්න ඕනේ. එතකොට student dot get first name. හරි. ඒ student අදාළ details ටික අපි මෙතන ගන්න ඕනේ. student get last name. එතකොට මෙතන get gender වෙන්න ඕනේ. student get gender. එතකොට එයාගේ age එක මෙතන ඔයාලට පේනවා ඇති මෙතනදී return කරන්නේ integer value එකක්. එතකොට ආපහු මෙතන ඒක අපි string වෙනුවට convert කරගන්න ඕනේ නැහැ. ඒකින්ද අපි මේක අයින් කරගමු. අපි string විදිහට convert කරගන්න ඕනේ. අතන automatically අපිට දෙනවනේ integer value එකක්. student dot get age. මේකෙත් එහෙමයි. student dot get grade. හරි. මෙතනදී grade කියලා දෙපාරක් තියෙන බෑ. මොකද මෙතන grade කියන variable එක දැන් තමයි define කරලා තියෙන්නේ. ඒකින්ද මම මෙතන නිකන් grade n කියලා වගේ දාගන්නවා. හරි. එතකොට මෙතනදී පොඩි array එකක් sorry array එකක් නෙමෙයි array එකක් පෙන්නනවා. array එක පෙන්වන්න හේතුව තමයි අපි තාම මෙතන කිසිම දෙයක් return කරලා නැහැ. ඒකෙන් හින්දා මේ for loop එක අවසානයේ මම අපේ array එක return කරගන්නවා. මේ විදිහට category list කියන එක මට මෙතනදී return කරගන්න පුළුවන්. මම මේක format දීලා පොඩ්ඩක් මේක ලස්සනට හදා ගන්නම්. හරි. ඊට පස්සේ මේක save දෙනවා. එතකොට අපේ තිබ්බ array එක මෙතන නැතිලා ගියා. හරි. මෙතනදී return කරන list එක දැන් එහා පැත්තේ manage GUI එකෙන් අපි ගන්න එපයිනේ. එතකොට මේ search method එකට call කරගුවම system එක අර process එක වෙලා එතනදී ආ category list එක return කරනවා. ඒ return කරන එක මට මේ පැත්තෙන් ගන්න ඕනේ. එතකොට මං කලින් හදලා තිබ්බ මතක ඇති array list එකක් student list කියලා වෙලා. එතකොට ආපහු අපිට array list එකක් මෙතන create කරගන්න ඕනේ. අපිට student list කියන එකේම අර එහා පැත්තෙන් return කරන category list එක store කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට student list කියන එකේ අපේ මෙතනදී return කරන category list එක store කරගන්නවා. හරි. ඊට පස්සේ සරල දෙයක් වෙන්නේ අපි කලින් වීඩියෝ කතාව වගේම මේ student list කියන එක දැන් for loop එකක් විතර access කරලා වෙලා අපේ table rows වලට add කරගන්නවා. ඒකින්ද මම මේක මෙතනදී copy කරලා මේකට paste කරගන්නවා. හරි. එතකොට මෙතන array එකක් පෙන්නනවා. මෙතන array එක පෙන්වන්න හේතුව තමයි කලින් වගේම අපේ grade එක දැන්ටමත් already define මං හිතන්නේ. ඔව් මෙතන integer grade කියන එක දැන්ටම මෙතන define වෙලානේ. ඒකින්ද මම මේක grade in කියලා මෙතන දාගන්නවා. හරි. දැන් අපි මේක run කරලා බලමු. එතකොට මම මෙතන grade එක select කරගන්නම් 12 කියලා. search දෙනවා. හරි. ඔයාලට පේනවා ඇති අපේ grade එක දැන් මෙතන වැඩ කරනවා. ඒ වගේම මම තව grade එක search කරගන්නම් 13. හරි. එතකොට ඒකෙත් පේනවා හැබැයි පොඩි අවුලක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ කිසි දෙයක් මොකක් හරි යම් කිසි දෙයක් search කරද්දී කලින් තිබ්බ එක කලින් search කරපු එක නැති වෙලා අලුත් details ටික එන්න ඕනේ. හැබැයි මම කලින් search කරපු grade 12 එක grade 13 එක select කරද්දී ඒක තාමත් එහෙමම තියෙනවා. අපිට මේක නැති කරගන්න පුළුවන්. එතකොට කොහොමද ඒක කරන්නේ? user එකපාරක් search කරද්දී කලින් තිබ්බ details ටික නැති වෙන්න නම් අපි කරන්න ඕනේ table module වලට ගිහිල්ලා වෙලා මෙතෙන්ට යන්න table module වලට ගිහිල්ලා වෙලා ඒකේ row count එක අපි 0 දෙනවා. set row count එක අපි 0 දෙනවා. හරි. දැන් අපි try කරලා බලමු. එතකොට මම ඔන්න grade 1 එකේ 12 එක select කරා search දෙනවා. ඊට පස්සේ grade 13 මට ඕන වෙනවා. එතකොට ඒක search කරනවා. ඔයාලට පේනවා ඇති කලින් තිබ්බ එක නැතිලා යනවා. හරි. එතකොට අද අපි වීඩියෝ එකේදී කතා කරේ අපේ ප්‍රොජෙක්ට් එකට දාලා search function එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් තාම අපි ප්‍රොජෙක්ට් එක ඉවර නෑ. මීට අමතරව අපි ඉස්සරහට කතා කරනවා අප්ඩේට් කරන විදිය, ඩිලීට් කරන විදිය මේ වගේ දේවලුත් ඉස්සරහට කතා කරනවා. දැන්ට මම කතා කරේ ප්‍රධාන ෆන්ක්ෂන් ටික විතරයි. අපි ඉස්සරහට බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේ මොකක් හරි ඩවුට් එකක් තියෙනවා නම් යම් කිසි තේරෙන්නේ නැති ස්ථානයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහළ කමෙන්ට් බොක්ස් එකේ දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ගැන මොකක් හරි ප්‍රශ්නම නෙමෙයි වීඩියෝ එක ගැන අදහසකුත් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. හරි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.